Hello. B1 එකට එන ගමන්. 안녕하세요. 택시 하나 주세요. 삼성 휴센터 백삼 빌딩. 네. 아, 네. Life of Hushain. Hey, hello guys. ඔන්න අද නිවාඩු දවසක්, සෙනසුරාදා දවසක්. අද වැඩ ගොඩක් තියෙන දවසක්. අපේ යාළුවෙක් හොයන් හොස්පිටල් එකට යන්න තියෙනවා. ඊට පස්සේ එයාව බලලා තව තැන් දෙක තුනකට යන්න තියෙනවා. මුකුත් කියන්නේ නෑ. ගොඩ කාලෙකින් ව්ලොග් එකක්. මොකද ටයිම් එකක් තිබුණ නෑ. ඇත්තටම ගොඩ බිසි වුණා. වැඩ විතරයි දවස් ටිකේම තිබ්බේ. ටයිම් එකක් තිබුණ නෑ. හරි. එහෙනම් ඔන්න අද අපි එළියට යන හින්දා ව්ලොග් එකක් ගෙනාවා. යන් එහෙනම් බලමු කොරියාවේ හොස්පිටල් එකක් මොන වගේද? වැඩ ඉන්න. කොරියා හොස්පිටල් එක මොන වගේද? සහ අපි තව කොහෙද යන්නේ කියලා. යමු එහෙනම්. ටැක්සි 10:43. කොහෙද යන්නේ? අපි යනවා. කොහෙද? කියපන් ඉතින්. අයියෝ හැමතැනම. හැමතැනම. 토요일 일하는가? 화요일, 일이 없으니까 이제 주말에 다 쉬라 하는구나. 잔업도 없겠네. 잔업도 없어요. 잔업도 없고. 다시 칼퇴근. 어? 힘들어? 안 힘들어요. 많이 힘들어? 스리랑카 더 힘들어? 조금 조금. 여기 올라가기 힘들어. Hospital එකේ ඉන්නේ. 안녕하세요. 힘들어요? 지금 괜찮아요? 아? අපි යන්නේ එහෙනම්. ඔය අපි බෙහෙත් දුමු. සිරාවට නම් බල ලෙඩක් හදාගෙන හරි ගන්න හිතෙනවා දැන්. ඉන්නේ. කොහොමද අමාරු නතර මෙතන අමාරුට අපි කියන්න. අතන වෙදෙනවා මෙතන වෙදෙනවා කියලා. කවිද වගේ ධනෙස් අමාරුව තියෙනවා. ගයිස් ඉතින් ලංකාවේ හොස්පිටල් එකක් සහ මෙහි හොස්පිටල් එකක් ගැන බලද්දී කතා කරන්න නම් ගොඩක් දේවල් තියෙනවා. පළවෙනියෙන්ම තියෙනවා මෙතන තියෙන පිරිසිදුකම සුපිරි. ඒ වගේම සර්විස් එක ගොඩක් හැදෙන්න තියෙනවා අපිට තව. ඇත්තටම බැලුවොත් ඒක ඇවිල්ලම බලනකොට දකින්න තියෙන මං හිතන්නේ වීඩියෝ වලින් ටිකක් මට කරගන්න පුළුවන්. මොකද ගොඩක් වීඩියෝ කරන්න දෙන්නේ නැහැ. මොකද මේක හොස්පිටල් එක නිසා මේ මම ෂේප් එක ගත්තා. එහෙම බලද්දි ඉතින් අපි ගොඩාක් පිටිපස්සෙන් ඉන්නේ මෙහෙත් එක්ක බලද්දි. පුළුවන් විදිහට වෙන නම් අපි දැන් යන්න ඕනේ. අපි එළියට යන්නත් ඕනේ. තව තැන් දෙක තුනකට යන්න තියෙනවා. එහෙනම් අපි යමු. දැන් යාළුවටත් එහෙනම් බයි කියලා. අපි යමු එහෙනම් එළියට. මේ හරි හරි ලස්සනයි. ඒ කියන්නේ මේ හොස්පිටල් එක තියෙන්නේ බිල්ඩින් එක්කම කඳුත් තියෙන තැනක. පෙන්නන්න ඔන්න බලන්න. මෙන්න මේ බිල්ඩින් කඳුත් තියෙනවා මෙහෙ. මේ බිල්ඩින් අපේ ඇපාර්ට්මන්ට්ස් වගේක් එක්ක ආයේ මෙන්න මේ ටිකේ කඳු තියෙනවා. හරිම ලස්සන තැනක තියෙන්නේ. රෑට එහෙම ගොඩක් ලස්සනයි කෝ යාළුවා. අපි එහෙනම් යන් පල්ලෙහා ගිහිල්ලා අපිට යන්න ඕන තැන ටිකටත් යමු එහෙනම්. යන්. මේ ඔයාලට කියන්න පුළුවන්ද අපිට ටැක්සි දුන්න ආතල් එක ගැන? මට කියන්න බෑ දැන්. මට බොන්න ඕන. අපි බැස්සා. අපි ඉන්නේ ගොජේ ටවුන් එකේ. අපි යන් පොඩි ෂොප් එකක් තියෙනවා යන්නේ. යාළුවෝ දෙන්නෙක් ඉන්නවා කිව්වා එතන. යන් එහෙනම් ඒ පැත්තට. ලස්සන ලස්සන ඒවා. කොල්ලෙක් තමයි. කොහෙද ගිහිල්ලා? මුට පැතුම් පැතුම් කියනවලු බං. නිවිල් නෑ. ගියෝ කරා කියලා. අයියා කියන්න එපා මං කියලා. ඔක්කොම බඩු ගන්නවා. ඔයාට එන සල්ලි යන්න තියෙන්නේ. සල්ලි තියෙනවා. කරන්න දෙයක් තමයි නැත්තේ. මට කරන්න දෙයක් නෑ සල්ලි වලට. ඒ කියන්නේ මට කරන්න දෙයක් තියෙනවා නම් සල්ලි වලට පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. 어 이건 나도 알아. 6 5 8 5 2. 네, 됐어요. 요거 시간 한 1주에서 10일 그리고 조금 더 걸릴 거고 다음 달에 다음 달, 찾으시나요? 네. 그러면 한 4월 20일 예상. 네. කසාද බඳින අලුතත් එහෙම ගෑණි කොණ්ඩෙත් එක්ක නින්ද යන්නේ නෑ. කසනවා. අපේ අන්න හරි හරි. නෑ. බොක්ස් එක දීපන්. දැන් කෑම යන්න හිතෙන්නේ නෑ. යන්න හිතෙන්නේ නෑ බඩ පුල් මොකද? ඕන්න ගයිස් අපි ගොඩාක් දුර අද ඇවිදලා කරලා හැමතැනම ගිහිල්ලා වැඩ ගොඩක් තිබ්බා අද. වෙලාව 4:10යි. අපි ආවේ 12ට විතර. දැන් යනවා කිසුක්සාවට. එහෙනම් යමු. දැන් මේ කාලා කාලා බඩ පිරිලා පයින් තමයි කට්ටිය ටැක්සි එක යන්න බෑලු. එහෙනම් යමු පයින්. Non più tra i farfalloni amoroso, notte giorno ti torno girando. ඔන්න ගයිස් මේ මෙතන ඉන්නවා නිකන් කටුස්සු වගේ ජාතියක් මේගොල්ලෝ මේ ඇති කරන ජාතියක් පෙට්ල විදිහට ඔන්න බලන්න. Delle belle turbando il riposo, Narcisetto a dolcino d'amor. Non più avrai questi bei panacchini. මුන්ට ඇති කරන්න සත්තු නෑ වගේ ඉතින් මේ වගේ කටුස්සු තමයි ඇති කරන්නේ. නෑ යමු. නෑනේ. කතා කරන්නේ ඌ කතා කරන්නේ නෑ අර අයිතිකාරයා. යා. Back to home. Oh guys, ඔන්න අපි ආවා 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 ගෙදර ආවා. Non più tra i farfalloni amoroso, notte e giorno d'intorno girando, delle belle turbando.